කතාවක් මේ ආදරණීය තාත්ත කෙනෙක්ගේ මේ කකුලේ තියෙන එක්සීමා එකක් රෑෂ් එකක් සුව වීමේ කතාවක් සම්බන්ධව තමයි මම මේ පොඩි වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් ඔබතුමාගේ නම කියන්නකෝ මට. හේමපාල මහත්මයා තමයි මේ ඉන්නේ. ඉතින් මට මේ මහත්මයා හම්බුණා දවසක් මගේ මිතුරියකගේ ගෙදර එනකොට මට මේ ඒ එතුමියගේ මේ නෑදෑ වෙන තාත්තා කෙනෙක් මේ කකුලේ ලොකු රෑෂ් එකක් තිබුණා. ඒ රෑෂ් එක ගැන ඔබතුමා කියන්න විස්තර කරන්න. ඊට පස්සේ මට හිතුණා එතුමාට මගේ බෙහෙත් ලබලා දෙන්න ඕනේ කියලා. මගේ තියෙනවා එක්සීමා වලට සුව වෙන්නේ නැති දදවලට බෙහෙත්. ඉතින් මට මේ කකුලේ දැක්කට පස්සේ එතුමා ගොඩක් දුක් විඳ විඳ හිටියා, කසකසා ලොකු අමාරුවකින් හිටියා. මං කිව්වා මගේ ළඟ බෙහෙත් තියෙනවා කියලා. ඒ කිව්වා මේ පවුල අය වුණත් එච්චර විශ්වාස කරන්නේ නැහැ. මොකද මේ බෙහෙත් ක්‍රමය අලුත් ක්‍රමයක් නේ. ඒක නිසා කවුරුත් දන්නේ නැහැ මේ ලෝකේ ලංකාවේ ප්‍රසිද්ධ බටහිර බෙහෙත්. බටහිර බෙහෙත් එහෙම නැත්නම් ආයුර්වේද බෙහෙත් මිසක් මම කරන්නේ හෝමියෝපති වෛද්‍ය ක්‍රමය. හෝමියෝපති ගැන කවුරුත් දන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම ගොමත් පැති වගේක් දුන්නා. ඉතින් ඔබතුමා පාවිච්චි කරානේ. දවස් කීයක් විතර පාවිච්චි කරාද? සාමාන්‍යයෙන් දවස් 4ක් 4ක් 5ක් වගේ. දැන් දවස් 4ක් 5ක්ද දැන් අරගෙන? දැන් වැඩි. එහෙනම් කොච්චර දවසක්ද? සාමාන්‍යයෙන් සුමානයක් විතර. සුමානයක් වගේ. දැන් ඒ පාවිච්චි කරන ඉස්සෙල්ල කොහමද තිබුණේ? දැන් කොහමද තත්ත්වය? දැන් සාමාන්‍යයෙන් හොඳයි. ඒ කලින් නිකන් අමාරු. ඈ අමාරු තත්ත්වෙ තිබුණේ. අමාරු තත්ත්වයක් තිබුණා. මේ කකුලේ තියෙන දදේ. මෙහෙම නෙමෙයි තිබුණේ. දැන් කකුලේ දදේ මේ ඉස්සෙල්ල මම එනකොට මට ඒ ඉස්සෙල්ල පින්තූර ගන්න බැරි වුණා. රතු පාටයි. රෝස පාටයි නේ. එහෙම නේද ඔබතුමා කියන්නේ? මොන වගේ තිබුණේ? කියන්නේ මේ රතු පාටයි. කකුලේ රතු පාටයි නේ. කහනවනේ. දැන් එතකොට කහනවා හරි. ඔව් ඔව්. තාමත් බෙහෙත් තියෙනවා ඔබතුමාට. මම බෙහෙත් දුන්නානේ තාම සතියයිනේ අරගත්තේ. සාමාන්‍ය එක්සීමා එකක් කියන්නේ ක්‍රොනික් ලෙඩක්. අසාධ්‍ය ක්‍රොනික් ලෙඩක්. ඒකට සාමාන්‍යයෙන් අඩු ගානේ මාස 3ක්වත් ගන්න ඕන සම්පූර්ණ හොඳ වෙන්න. ඔව් ඉතින් මම ඔබතුමාට මේ බෙහෙත් දීලා තියෙන්නේ. ඒ ටික ඔක්කොම ඉවර වෙනකන් ගන්න. මේ මං කියලා තියෙන නවත ගන්න කියලා. දැන් මේ මං කතා කරන්නේ මේ දවස් කීපයක සුවය ගැන. දවස් කීපයකට පස්සේ ආපු සුවය ඉතුරු ටිකක් ගත්තම ඔක්කොම හොඳ වෙලා යනවා. ආයි ඔය තිබුණා කියන මායිමක්වත් නැති වෙන්නම හොඳ වෙලා යනවා. කලින් අලිය ගහන්න බැරි වෙතිනේ නේ. මොකද? දැන් හොඳයි. අලිය ගහන්න බැරි වෙන නිකන් ඉරිය තිත් වගේ තියුනේ දැන්. දැන්? දැන් නෑ. කොච්චර දවසකින්ද ඒ දිනු ආවේ? ඈ? කොච්චර දවසකින්ද ඒ දිනු ආවේ? ආයෙත් මන්නේ සුමාන දෙකි. නෑ මගේ බෙහෙත් ගත්තට පස්සේ කොච්චර දවසකින්ද? දවස් කීයකින්ද? ඈ? සතියකින් විතර? සතියක් විතර. ඉතින් මේ තව මොනවද වෙච්ච හොඳකම් කියන්න බලන්න. නිින්ද කෑම බීම ගනිල්ල මූලට වෙච්ච දේවල්. නිින්ද යන්නේ නැතුව තිබුණා. දැන් ටිකක් අපලා. ඉතින් කියන්න නිින්ද නිදා ගන්න නිින්ද යන. තව කෑම බීම ගැනීම ගැන. දැන් ඉතින් කන්න ඒක දවසවල දැන් කන්න පුළුවන් ටිකක්. කන්න පුළුවන් වුණානේ. එතකොට ගොඩක් කැසීම තිබුණද මෙතන? අපෝයි කැස්ම හරියට ගැහුවා. ඈ? කැස්ම තිබුණ කක ගන්නවා. ඒක ඔබතුමා අතින් කසනවද? ඔය අතින් ගහනවා කාරණේ. එතකොට තුවාල වෙනවනේ. තුවාල වල ඉස්ම ගලනවා. එතන මේ බෙහෙත් ගත්තට පස්සේ මොකෝ වුනේ? එතකොට සාමාන්‍යයෙන් නෑ. කහන එක නැති වුණාද? කැස්ම නැති වුණා? නැති වුණා. එතකොට කහන්නේ නෑ. නෑ. කොච්චර සතුටුද බලන්න. ඒකනේ. අන්න බලන්නනේ. මං කිව්වා මේ විදිහට. කොයිතරම් මේ ගැද්ද දැන්. ඈ? දවසේකම කහනෝ කහනෝ ඉන්න මේ කහනෝ කෙලිලි යනකා. ඈ? මෙලි යනකාම කහනෝ. ඔව් එතකොට මේ බෙහෙත් ගත්තට පස්සේ කහනක නැතුණා. නැතුණා. ඔච්චර සතුටුද? සාදු සාදුව සන්තෝසයි. අපෝය දැක්කද? ඔබතුමාට සතුටුද ඒකට? අපෝය. ඔබට සතුටුද දැන්? කියලා කියන්න. ඉපාර සතුටු වෙන්න ඕනද? මේ දෙරු වැඩේ හැටියට. ඈ? මේ දෙරු වැඩේ හැටියට සතුටු වෙන්න ඕන නේද? අනේ ඒක තමයි. මං ඔබට සතුටුද දැන් කියලා. මේ සාමාන්‍යයෙන් ඒක නැත්තටම නෑ වගේ තිබුණා. හරි සතුටුයි. බලන්න සතියකින් ආපු ගුණේ නේද? කොච්චර ගුණයක් ඇවිල්ලා තියෙනවද? ඒ කියන්නේ මේකට අනිවාර්යෙන් මාස 3ක් මාස 6ක් විතර බෙහෙත් කරන්න ඕනේ මගේ බෙහෙත් තුනත්. ඒ කියන්නේ සම්පූර්ණ මොකේ මායිමත් නැති වෙලා යන්නේ. ඒ කියන්නේ නමුත්
ඔබතුමා අර තේරෙන සතියකින් දැන් 100ට කීයක් වගේ හොඳ වෙලා 75ක් වගේ හොදක් තියෙනවා නේ 100ට කීයක් විතර ඔබතුමා කියන්නේ 100ට කීයක් සාමාන්‍යයෙන් 70ක් ඉතින් බාන සතියක් සතියකට 175යි සම්පූර්ණ හොද වෙනවා මොකද මම මේවා කරන්නේ මිනිස්සුන්ට මේවා පෙන්වන්න ඔප්පු කරන්න මේ බෙහෙත් වල හොඳකම හදවතින් පිරිසුදුවට මේ දෙන බෙහෙත් මේවා මේවා මේ මම මේ ගන්න බොරුවට කැමරාවක් අල්ලලා කරන දෙයක් නෙවෙයි මගේ YouTube නාලිකාවෙම තියෙන්නේ හදවතින්ම කට්ටිය දෙන බේ ඒවා හොඳල වැඳ වැටෙනවා බුදු වෙන්න නිවන් දකින්න කියලා මිනිස්සු ඒ ලෙඩවල් හොඳ වුණා ඔව් ඔව් ඒ කියන්නේ මොන වදයක්ද ලෙඩක් වුණාම නේ කැක්කුම නැතුවම ගිය කැක් කරේ නිකන් කහනවා ඒ දවසේ නිකන් යන්න ඒක නැත්තම් ඒක තමයි ඒක තමයි මම අවුරුදු පහක් නොමිලි කරේ පළවෙනි පටන් ගත්තු එකේ මම පිළිකාද ආතරයි මේ හැම ලෙඩක්ම අවුරුදු පහක් නොමිලි කරේ පින් මට තියෙනවා ඒ පින් මට තියෙනවා ඉතින් එතකොට ඊට පස්සේ මම මුදල් ගන්න ලෑස්ති කරගත්තේ මිනිස්සු ගණන් ගන්නේ නැහැ මම නිකන් පෙත්තක් ඉස්සල්ලම දුන්නම මේ මොකද්ද කානුවට විසි කරලා ගියා කානුවට විසි කරලා ගියා ඉතින් මං හිතාගත්ත මොකටද මම මේ පිටරටින් ගෙන්නලා මෙච්චර ඉගෙනගෙන මම මෙච්චර දිව්‍ය ඖෂධ දෙනකොට මේ මොනවද කියලා විසි කරලා යනවා මේ පාවිච්චි කරන ඉස්සෙල්ලා ඒ මං හිතාගත්ත මම මුදලක් නියම කරනවා ඒ ගාන දුන්නොත් දෙනෝ බෙහෙත නැත්තම් නිකන් ඉන්නවා ඒ විතර අගයක් නියම කරා අනේ ඒක ඇත්ත නේද ඒක සිනහවත් නියමයි අනේ අපරාධ නිදගෙන මට නම් නැහැ මේක කහනෝ දමාගෙන කියලා ඒ පාරේ ටික දවසක් අර බෙහෙත් අල් කරනකොට මේ ඉබේම නිකන් මේ කැවිල්ල අඳුනා අන්න ඒකනේ මේ කියන්නේ එක්සීම ලෝකෙ හොද කරන්න බෑ මං ඒත් කිව්වා මේක සත්‍යයක් ගන්න දද ලෝකෙ හොද කරන්න බෑ බටහිර බෙහෙතලින් දද යටපත් කරන්න පුළුවන් මේක ක්‍රීම් එකක් එක එක ගාලේ ස්ටෙරොයිඩ්ස් ඒ වගේ තියෙනවා දුන්නට පස්සේ යට ගහනවා ඒක ගින් ඇදුම යනවා පීනස් එනවා එහෙම නැත්නම් මානසික රෝග එනවා ડિප්‍රෙෂන් එක එක එනවා දැන් මගේ බෙහෙතලින් මං ඒවත් ඔක්කොම තියෙනේ වහලා ඒව ඔක්කොටම දෙනවා සම්පූර්ණ ඉවරයි සදා කාලයට මගේ ඇත්තට මේ බෙහෙත් ක්‍රමය සපූර්ණ සුවපත් වෙනවා ආ නෑ මට නම් මේ තියෙනවා සම්පූර්ණ සුවපත් වෙන එක ඔබතුමී මොකෝ හිතන්නේ ඇත්තටම ඉතින් තාත්ත හොඳයි සුවපත් වුණා ඇත්තටම ගොඩක් ඕක මට කරදරයක් වෙලා තිබුණේ තාත්ත සුවපත් කරගන්න එක ඉතින් ඇත්තටම දදයා කියන්නේ වතුර බේරිලා හිංසරව වැක්කිරි වැකිලි වුණේ ඉතින් දැන් ඒ කිසිම දෙයක් නැහැ ඒක තියෙනවා අපි ඒ බෙහෙත් ඉතින් කීපු විදිහට ඩොක්ටර් කීපු විදිහට ඒ විදිහටම බෙහෙත් ටික කරගෙන යනවා ඔව් කකුලේ ද අත්තලක් තිබුණද නෑ අත්තල තිබුණේ කකුල් දෙකේ තමයි තිබුණේ ඒක කකුලේ තිබුණේ කකුල් දෙකටම බෝ වුණා එක කකුලේ තිබුණේ දෙකටම බෝ වෙලා වැඩි වුණා හරි මටත් හරි සන්තෝෂයි ඒ වෙලාවේ මගේ ළඟ ඒ බෙහෙත් මම ගෙනල්ලා තිබුණ මේ තාත්තා වෙනුවෙන්ම වෙන්න පුළුවන් ඔව් උන්වගේ වාසනාවක් ඩොක්ටර් ඉතින් ගොඩක් පින් ඇතර මේ වගේ වයසකට අවුරුදු 84ක් විතර වෙන වයස අනේ සාදු ඉතින් අනේ මගේ තාත්තා මතක් කරගෙන මම පින් දෙනවා සාදු ඔබතුමාත් මගේ තාත්තා මතක් කරගෙන මේ ආපු සුවය මගේ තාත්තට මම පින් දෙනවා මොකද එයා ලංකාවේ පයනිය හොමියපති ඩොක්ටර් කෙනෙක් එයා නිසයි මම හොමියපති මේ ක්ෂේත්‍රයට ආවේ ඉතින් ඒ මගේ තාත්තට මම මෙතන ඉඳගෙන පින් දෙනවා ඒ සතුට ඉතින් ඇත්තටම අපිට බෙහෙත් දුන්න කියලා ඩොක්ටර් පෙන්ගු පියලක් අජ්ජත්ති නෑ සල්ලි අය කිරීමක් කරේ නෑ ඒක පින් සිද්ධ වෙන්න මගේ තාත්තට බෙහෙත් ටික දුන්නේ මගේ තාත්තා කියලා හිතාගෙන මම ඔබතුමාට පින් මගේ තාත්තා කියලා හිතන් මම බෙහෙත් දුන්නේ හොඳේ මගේ තාත්තට මම සුවපත් කරනවා කියලා හිතන් මම මේ බෙහෙත් දුන්නේ හොඳේ නෑ දැත් කිව්වනේ මම සුවපත් වෙනවා අනේ ඒක තමයි මම හරි මාදරෙන් බේට් ටික දුන්නේ මන් දඩවද වෙනවා කියලා. වයිකයි. මම හෙට මේ ගොල්ලත් එක්ක කිව්වා දැන් ඔය කෙරුවා බේතර මම මෙතන අන්න මේ බලන්නේ කියලා බේතක්. මහා ලොකුවට දොස්තර ළඟට ගිහිල්ලා ෆෝනේ මේ ඉඳලා එන ගණන් වියදම් කරා. ඈ බේත් ගන්නවා ක්‍රීම් ගන්නවා. අවුරුදු කීයක් තිස්සේ කරාද කියන්න? කීයක් අවුරුදු තිබුණද ඕක? ඔකත් නේද මන්නේ අවුරුදු 3ක් 4ක් විතර ඔය ලෙඩේ අවුරුදු 3ක් 4ක් විතර තිබුණා තියෙනවා ඉත ඉස්සලා තිබුණේ නැහැ නෑ අවුරුදු 3ක් 4ක් තිස්සේ තිබුණා කොහොමද මුලින් මතුනේ මේක නිකන් බිබුල් දානෝ දාලා කසන්න ගන්න ඒ කසන්න ගත්තම පස්සේ තමයි අන්න මම මේ කියන්නේ එක්සීමා ලෙඩ්ඩුන්ට මේ වගේ බෙහෙත් අරගන්න කියන්නේ ඕගොල්ලන්ට සුවපත් කරගන්න ඕන නම් මේ හෝමියපති වෛද්‍යක්‍රම ගැන විශ්වාස කරන්න මම මේවා ආදරෙන් දෙන්නේ සහ මේ බටහිර බෙහෙත් වලට මේක හොඳ කරන්න බෑ හෝමියපති වලින් සම්පූර්ණයෙන් සුවපත් කරනවා මොකද ඒක කිසිම රසායන ද්‍රව්‍යයක් නැති සම්පූර්ණ සුවපත් කරන වෛද්‍යක්‍රමයක් මට මේ ක්‍රමය ගැන තමයි මේ කමෙන්ට් එක දෙන්න ඕනේ මොකද මගේ තාත්තා වෙනුවෙන් මගේ තාත්තා මේ ක්‍රමය ලංකාවට
genella handunnala deepu e gana pot liyapu parani vaidyavare lankave ithin man ohu weduen tamai man me wage led unta me pratikara karala ogula e gattege suwaya gana records denne ha etta karana priya mata thiyuna widiyata man hisena mehema kada kada karana kiyanne yanne kiyala da ithin ohoma e pa tamai deeth mona kata tikete yanne hari satru sadu sadu mata obutuma penne mage taatta wage ma ada taatta neha ne ada taatta inne ha loke divya loke ithin taatta ude idagena balas satutu wenna mama tava taatta kenek suwapat kara mage taatta ge behet kramen ewa neda o ehth ekak yamma se mata suwela labuna ne anne ekane taatta idin kiyanne anne ekane man kiwe mage taatta ude indagena satutu wenne ko tava taatta kenek සුවපත් කළා ඒ ආපු සතුට මගේ තාත්තා උඩ ඉඳගෙන ගන්න කියලා මම කිව්වේ මගේ තාත්තට ඉතින් ගොඩාක් ස්තුතියි ඔබතුමාගේ මේ කමෙන්ට් එකට මොකද මේ හදවතින් දුන්නු කමෙන්ට් එකක්නේ මේ දීපු දෙ බොහොම ස්තුතියි ඒ වගේ මිතුරු ටිකත් මේ ටික අරගෙන සම්පූර්ණ සුවපත් වෙන කියලා මම ප්‍රාර්ථනා කරන මේ සතියේක සුවය තමයි අපි මේ කතා කරේ නෑ නෑ මන්නේ නෑ ඉතින් මොකද දැන් නම් මේ මේ කැතිලා රෝ මේ නෑ අඩු නම් සාමාන්‍යම අඩු නම් हरिमा संतोष है නෝන දීපු බෙහෙතේ කිව්වා සුවේ ලැබුණේ සතුටුයි මම හරි කැමතියි ඉතින් මට මේ එකක් කරගන්න බැරි වුණා ඒක ඒක දැන් මේ මූණ තිරියන් වෙච්ච ගතියක් එහෙම තියෙනවද තියුණා තියුණා කාඩ් කරා මොකද තියෙන වෙනස දැන් අර පහමත් දීචර් දෙ හොඳයි ඒ මූණ තෙදිගෙන ආවනේ ඒ ගතිය ආ ඒ ගතියත් හරි ගියානේ ඇස්තේ ගුණත් ක්ලියර් ගතියක් පේනවද ඒකනේ මම දකිනකොට මේ මාතාතගේ මුණ බලන්න බැරි තරම් බොහොම නිකන් දුක් මුසු ලෙඩෙන් පිරීලා තිබුණේ. දැන් හිනාවක්වත් තිබුණේ නැහැ නේ එතකොටනේ. හරි දුකෙන් නැහැ හිටියේ. කාමරේ එළියටවත් දෙන්න නැතුව හරි දුකෙන් හිටියේ. නැහැ එළියට හරි යන්නේ නැහැ. මේක මේකට. දැන් එන්න පුළන්නේ හොඳට. අපෝයා. අන්නේ එකනේ බල. පාරපැත්තේ තනෝ හිටිකම. අන්නේ එක තමයි. කය මනස අධ්‍යාත්මික කියන තුනම මේ බෙහෙත වල සුවපත් වෙනවා. මේකයි. මේ ඔබතුමී මොකෝ හිතන්නේ මේ බෙහෙත් ක්‍රමය ගැන ජීවිතේට මේ බෙහෙත් දැකලා නැහැ නේ දන්නේ නැහැ බෙහෙත් දැක්කෙත් නැහැ දන්නෙත් නැහැ අහම්බෙන් තමයි මට හම්බුනේ ඒ අහම්බෙන් හම්බෙලා තමයි මම මේක පෙන්වුවේ තා ડોක්ටරට ඊට පස්සේ මේ බෙහෙත් මෙහෙමයි මෙහෙමයි කියලා කිව්වා ඉතින් මට හිතුන හොඳයි කියලා ඊට පස්සේ මම මේ බෙහෙත් ටික තාත්තට අරගෙන දුන්නා අරගෙන දීලා කිව් විදිහට ડોක්ටර් කිව් විදිහට ඒ වැඩ කටයුතු කරා ගාන ඕන විදිහට ක්‍රීම් එක ගෑව කෙරෙන්න ඕන විදිහට හැමදේම කරා ඉතින් ඇත්තටම තාත්තට අපි හිතුවේ නැති විදිහට ඉක්මනින්ම නිරෝගී සම්පතියක් ලැබුණා කකුල් දෙකට සුවයක් ලැබුණා මේ හෝමියෝපති වෛද්‍ය ක්‍රමයක් එහෙම කවුරුවත් අහලවත් නැහැ නේ කවුරුත් කතා කරන්නේ නැහැ මේ ලංකාවේ. මම වැඩි කතා කරන්නේත් නැහැ මොකද මේ ඒක මේ ඒ කියන්නේ කතා කරන්නේත් නැත්තේ ඒකෙත් විවිධ තියෙනවනේ නම පාවිච්චි කරගෙන මේ කිසිම දෙයක් ඉගෙන ගන්න නැති විදිහට කරගෙන යනවනේ. ඉතින් ඒක නිසා මේ ඔයා කිව්වට පස්සේ ඉතින් ඒක හරියට හරි නැහැ නේ. උනට අපිට නම් මේක හරි ගියා. ඉතින් ඩොක්ටර්ට ගොඩාක් පිම් බොහොම පිම් තාත්තා කකුල් දෙක සනීප කළා කින්නට තව තවත් ලෙඩ සනීප කරන්න ඩොක්ටර් නිරෝගී සම්පත්තිය ලැබිලා වෙරි වීර්යය ලැබිලා ශක්තිය ලැබිලා තව තව මේ දේවල් කරගන්න ලැබෙන්නේ කියලා මම ප්‍රාර්ථනා කරනවා සාදු සාදු ඒකම තමයි අපිට ඕනේ ඒ වගේම ලෙඩ සුවපත් වෙලා නිරෝගී වෙනවා දකින්න ඒක තමයි සතුට ඕ ඒත් එක්කම මේ පොඩි කාලයක් තමයි මේක අරගෙන තිබුණේ ඉතුරු ටිකත් අරගෙන ඉතුරු සුවයත් බලන්න මම එනවා එහෙම සතුට ඒ තාත්තගේ සතුටු කඳුළු නේ හරි එහෙනම් සුවපත් වේවා හොඳේ මෙතන දැන් ඉන්නවා මේ මගේ ඒ විදිහටම ටික දවසක් මගේ බෙහෙත් පෙති පාවිච්චි කරපු කෙනෙක් එයාගේ කමෙන්ට් එකත් අපි අහමු එයාට මම දුන්න පොඩ්ඩක් ගොඩක් කාර්ය බහුලයි ටිකක්
hite kalabala gati tibuna mang eka nisa ayata behet mage langa tibuna e podi stress relieving behet set ekak tibuna mang eka dunna namuth egola jeevithayata mage behet aragena tibune naha ithin kohomada mona wage tat behet gana danuni kiyala kiyanna balanna podi comment ekak godak ahnoth ekak hita kalabala vela tibunu tibunane ewa tikak mage erila egen amathaka wimak tibuna ma ewa mage erila කන්න සතුටින් ඉන්න ඒ වගේ හැඟීම් ඉතින් ආසාවල් ඇතුණා මම විතරක් නෙවෙයි දුවටත් ඉතින් මේ මම විතරක් නෙවෙයි මගේ දුවටත් දුන්න දුවක් මාත් එක්ක ඉන්න නිසා අයියාගේ හිත ටිකක් අවුල් සහගතව තමයි හිටියේ මේ ඒ වගේ මෙයාගේ මූණේ පිම්පල්ස් වගේ තිබුණා ඒ පිම්පල්ස් වලටත් හොඳ ගතියක් ආව පිම්පල්ස් අඩු වෙලා එයා ටිකක් අර රිලැක්ස් ගතියක් ආවා මූණ පිරිපුන් ගතියක් ආවනේ ඔව් එහෙම වෙනදා වට වඩා කෑම බීම කොහමද නිින්ද කොහමද මොකද කෑම ගන්න උවමනාව තියෙනවා කෑම කන්න උවමනාව තියෙනවා ඉතින් නිදා ගන්න ඒක වෙනසක් දැනුණාද ඔව් එහෙම දැනුණා හැමේ මූණේ වෙනසක් ඔයාගේ තේරෙනවද ඔයාට දැනුණු වෙනස මොකද්ද ඔයාගේ නිින්ද කෑම බීම අපි අර ගත්ත ටික දවසට අපිට සෑහෙන හොඳයි. ඔව්. වෙනසක් ආවනේ. ඔව්. අන්න ඒකයි. ඒ කියන්නේ දැන් ඒ කියන්නේ quick results. හොමියපති වල. කවදාකවත් දන්නේ නැති මේත් ක්‍රමයක් නේ. අන්න ඒක නිසා තමයි මම වාගේ comment එකක් ගත්තේ. ඔව්. ඉතින් මේ මම සාමාන්‍ය මේ වගේ පොඩි පොඩි comments එකතු කරනවා මොකද මිනිස්සු මේ බ්‍රේත් ක්‍රමය ගැන දන්නේ නැති නිසා. ඒක ගොඩක් ස්තුතියි. පාවිච්චි කළා හදවතින්ම මේ දෙන comment එකට. ඔව් ඔබටත් බොහොම ස්තුතියි. අපිට ඉතින් ප්‍රතිකාර කරලා අපිට යම් කිසි දෙයක් සාදු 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 මේ දෙවියන්ටත් අපි මේ පින් දෙනවා මේ වගේ ලෙඩු සුවපත්ල ඒගොල්ලන් ලබන සතුටට ඒ පින් අරගෙන දිව්‍ය තත්ත්වයකින් උසස් උසස් තත්ත්වයකට පත් වෙන්න කියලා සියලු යහපත වේවා කාටත් ඔබටත් බොහොම සාදු සාදු සාදු